ලෝකේ තියෙන ඉතින් පට්ට වටින ඇකවුන්ට් පහක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අරන් ඔයාලට බලන්න පුළුවන්. මේ ඉතින් පළවෙනි ඇකවුන්ට් එක ඉතින් මේක තමයි ඉතින් මං හිතන්නේ ලෝකේ තියෙන ලයික් වැඩිම ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එක. ඉතින් ඔන්න ඔයාලට බලන්න පුළුවන් ඉතින් ලෙවල් C account එකක්. ඉතින් මේක බොහෝ දුරට ඉතින් ගරීනා එකෙන් මොඩරේට් කරපු ඇකවුන්ට් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් පට්ටම ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් බැජ් නම් ලොකුවට බයි කරලා නෑ. ඉතින් මෙන්න මේ විදිහට පට්ටම වටින ඇකවුන්ට් එකක්. ඉතින් හරි ඉතින් අපි යන් අපේ දෙවෙනි ඇකවුන්ට් එකට. ඉතින් මෙන්න මේ දෙවෙනි ඇකවුන්ට් එක ඉතින් මේක ගොඩක් කට්ටිය මං හිතන්නේ දන්න ඇකවුන්ට් එකක්. ඉතින් මේ අමුතු විදිහ ID එකක් තියෙන පට්ටම විදිහට බැජ් බයි කරපු ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ පරණ එලයිට් පාස් වල ඉඳන් බැජ් පට්ට විදිහට බයි කරලා දෙනවා. ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් ඔන්න පට්ටටම වියදම් කරපු සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් මේකේ වැඩියම ඇකවුන්ට් එක ඉතින් ප්ලේ කරලා නෑ. ඉතින් ඔන්න ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේකේ ඉතින් පට්ට විදිහට වියදම් කරපු ඇකවුන්ට් එකක්. ඉතින් හරි ඉතින් ඊළඟ ඇකවුන්ට් එක ගත්තොත් මේ සුල්තාන් කියන ඇකවුන්ට් එක. ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එකෙත් පට්ට විදිහට බැජ් බයි කරලා ඉතින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ ලයික් එහෙමත් තියෙනවා. ඉතින් ඔයාලට හිතා ගන්න බැරි විදිහට මේකේ වියදම් කරලා බැජ් බයි කරපු ඇකවුන්ට් එකක් ඔන්න. මේකත් ඉතින් ලෝකේ තියෙන ෆ්‍රී ෆයර් සුපිරිම ID එකක්. ඉතින් වියදම් කරලා හදපු සුපිරිම ID එකක්. ඉතින් හරි ඊළඟ ඇකවුන්ට් එක ගත්තොත් ඉතින් මේ විදිහට මේ බුය පාස් බැජ් 666ක් විදිහට ඉතින් හැම බුය පාස් එකේම දාලා තියෙන. ඉතින් ඔයාලට බලන්න පුළුවන් කලින් එලයිට් පාස් වල නම් ඉතින් ලොකුවට මෙයා එක දිගටම දාන් ඇවිල්ලා නෑ. ඉතින් පට්ටම ඇකවුන්ට් එකක්. ඉතින් මේකත් ඉතින් පට්ටම වටින ඇකවුන්ට් එකක්. ඉතින් මේකත් වියදම් කරලා හදපු සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් ඊළඟ ඇකවුන්ට් එක ගත්තොත් ඉතින් මං හිතන්නේ ඉතින් මේ ඇකවුන්ට් එකේම කලින් ආපු පෙන්නපු ඇකවුන්ට් එකේම ඉතින් එක්කෙනාගේම ඇකවුන්ට් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මේක ඉතින් මේකේ බැජ් 555. ඉතින් මේකේ එලයිට් පාස් වලත් ඉතින් සමහර බැජ් 555 දාලා දෙනවා. ඉතින් මේකත් පට්ටම රෙයා ඇකවුන්ට් එකක්. ඉතින් හරි ඉතින් ඊළඟ ඇකවුන්ට් එක ගත්තොත් ඉතින් මෙන්න මේ ඇකවුන්ට් එක ඉතින් මේකේ ඔයාලට බලන්න පුළුවන් මේ බුය පාස් බැජ් පට්ට විදිහට බයි කරලා දෙනවා. ඉතින් ඔන්න සුපිරිම ඇකවුන්ට් එකක්. ඉතින් ඔයාලා දන්න බුය පාස් බැජ් එකක් බයි කරන්න ඩයමන්ඩ් කොච්චරක් යනවද කියලා. ඉතින් මේක දැනට ප්ලේ කරන හොඳ ඇකවුන්ට් එකක්. ඉතින් ඔන්න ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේකෙත් සුපිරියටම වියදම් කරලා හදුව ඇකවුන්ට් එකක්. ඉතින් මේක ග්ලෝබල් බුය පාස් බැජ් වලත් උඩින් ඉන්න ඇකවුන්ට් එකක්. ඉතින් ඔන්න ඔයාලට බලන්න පුළුවන්. ඉතින් හරි බොස්, ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවේ මේ ලෝකේ තියෙන පට්ට වටින ඇකවුන්ට් පහක් ගැන.